Welcome back to my YouTube channel. ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මම අද ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ කොහොමද හරි විදියට රිසල්ට් ගන්න පුළුවන් විදියට මෙන්න මේ ෂීට් මාස්ක් කොහොමද අපේ මූණට හරි විදියට යූස් කරන්නේ කියලා. මුලින්ම ඔයගොල්ලෝ ඔයාලගේ මූණ හොඳට වොෂ් කරගන්න ඕනේ. ඉතින් මේකට ක්‍රම දෙකක් තියෙනවා. මේ ක්‍රම දෙකෙන්ම ඔයගොල්ලන්ට පුළුවන් ඔයාලගේ මූණ ෂීට් මාස්ක් එකක් ඇප්ලයි කරන්න කලින් ඔයාලගේ මූණ මේ විදියට හදාගන්න. ඉතින් පළවෙනි දේ තමයි හොඳට ඔයාලා මූණ ක්ලෙන්ස් කරලා ස්ක්‍රබ් කරගන්න ඕන. එහෙම නැත්නම් ඔයාලා නෝමලි යූස් කරන ෆේස් වොෂ් එක යොදාගෙන හොඳට මූණ වොෂ් කරගන්න ඕනේ. මේ ක්‍රම දෙකෙන්ම ඔයගොල්ලන්ට පුළුවන් ෂීට් මාස්ක් එකක් දාන්න කලින් මේ ක්‍රම දෙක යූස් කරන්න. ඉතින් එතකොට ඔයගොල්ලන්ට පුළුවන් ක්ලෙන්ස් කරලා ස්ක්‍රබ් කරාට පස්සේ අපේ මූණේ තියෙන මැරුණු හම ඉවත් වෙලා හොඳට මේ ෂීට් මාස්ක් එකේ තියෙන සීරම් එක අපේ මූණට ඇබ්සෝබ් කරගන්න. ඉතින් මෙන්න මේ විදියට ෂීට් මාස්ක් එක අරගෙන අපේ මූණට හරි විදියට සෙට් කරගන්න ඕන. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ ෂීට් මාස්ක් එක මේ කවරෙන් අරගෙන හරි විදියට ඔයාලගේ මූණ කණ්ණාඩියකින් හරි බලාගෙන හරි විදියට ඔයාලට මූණට සෙට් කරගන්නයි තියෙන්නේ. ඉතින් මේ ෂීට් මාස්ක් එකක් සතියකට දෙපාරක් හෝ තුන් පාරක් යූස් කරනවා නම් ලොකු රිසල්ට් එකක් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේ ෂීට් මාස්ක් එකක් හරි විදියට කොහොමද අපි ෆේස් එකට යූස් කරන්නේ කියලා තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මේ ෂීට් මාස්ක් පාවිච්චි කරාට පස්සේ මූණ ඩල් වෙලා තියෙනවා නම්, එතකොට කිසිම ග්ලෝ ලුක් එකක් නැත්තම්, එතකොට මූණ නිකන් වේලිලා වගේ ඒ වගේ තියෙනවා නම්, අවුවට පිච්චිලා වගේ තියෙනවා නම්, ඒ වගේ දේවල් නැති කරගන්න මේ ෂීට් මාස්ක් පාවිච්චි කරලා අපිට පුළුවන්. මෙන්න මේ ටෙක්නික් එකත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඒ තමයි ෆේස් එක හොඳට මසාජ් කරන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ මම මසාජ් කරන මසාජ් ටූල් එකක්. එහෙම නැත්නම් මෙන්න මේ විදියට අතිනුත් ඔයාලට මේ මසාජ් කරගන්න පුළුවන් ෆේස් එක. ඉතින් මෙන්න මේ විදියට විනාඩි 20ක කාලය ඇතුළත ඔයගොල්ලන්ට හොඳට ෆේස් එක මසාජ් කරගන්න පුළුවන්. විනාඩි 20කට පස්සේ බලමු අපි මගේ මූණ කොහොමද කියලා. ඉතින් මේ තියෙන්නේ විනාඩි 20කට පස්සේ මගේ මූණ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ඩල් ලුක් එක නැති වෙලා ග්ලෝ ලුක් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් හරිම සොෆ්ට් වෙලා ඩල් ගතිය නැති වෙලා ග්ලෝ ලුක් එකක් ඇවිත් තියෙනවා. ඉතින් ෂීට් මාස්ක් එකක් හරි විදියට යූස් කරාම ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ රිසල්ට් එකක් බලා ගන්න. අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් ලයික් එකක් කමෙන්ට් එකක් දාන් යන්න අමතක කරන්න එපා. ආදරෙන් මතක් කරනවා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. ලස්සන වෙන්න මේ වගේ ගොඩක් එන්න බලාපොරොත්තු වෙන් අදට මම ගිහින් එන්නම්. ඔයගොල්ලෝ හැම කෙනෙක්ටම සුබම සුබ දවසක්..